Hi, welcome everyone. අද දවසේ කතා කරන්න ආවේ ඔයාලත් එක්ක fiverr කියන මෙන්න මේ site එකත් එක්ක කොහොමද ඔයගොල්ලෝ income එකක් ගන්න කියලා. හරි. එතකොට ඉතාම සරල ක්‍රමයක් තමයි අද දවසේ ඔයගොල්ලෝ එක්ක කතා කරන්නේ. ඔයාලට මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන් background එකක් remove කරලා, يعني photo එක background එකක් remove කිරීම තුලින් ඔයගොල්ලන්ට $5 සිට $35 40 50 යන rate එකට මෙන්න මේ fiverr තුලින් income එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි website එකකින් ඔයාලට මෙන්න මේ background එක remove කරා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ remove කරා ගැනීම තුලින් මෙන්න මේ දේ විකුණලා fiverr තුල දැවන්ත income එකකට ඔයගොල්ලන්ට ඉදිරියේදී යන්න පුළුවන්. හරි. එහෙනම් හැමෝටම good luck. ජය වේවා. වෘත්තීය සුදුසුකම් ලැබූ උපාධිධාරී දේශක මඩුල්ලක් සමගින් එන්න ජීවිතය නිසැකවම ජයගන්න. eClub Business College, Gold Road, නල්ලුරුව පානදුර.